සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. ඉතින් අද අපි කතා කරන්නේ පුංචි ට්‍රික් එකක් ගැන. කොහොමද Power BI dashboard එක අපි Teams වලට link කරගන්නේ. මොකද අපි ගොඩක් වෙලාවට වැඩ කරන්නේ Teams වලින්නේ. අපිට Teams වලට හැමදේම කනෙක්ට් කරගත්තට පස්සේ හරියම පහසුයි අපි වැටික් කරගන්න. අපිට ඕනි වෙන්නේ නැහැ SharePoint එකට යන්න ඕනේ නැහැ. ඊට පස්සේ Power BI වෙබ් බේස් එකට යන්න ඕනේ නැහැ. අපි ඔක්කොම ලින්ක් කරගන්නවා Teams වලට. එතකොට අපිට එකම තැනක ඉඳලා වෙබ් ටික ලස්සනට කරගන්න පුළුවන්. ඉතින් අද අපි බලමු කොහොමද Teams වලට Power BI dashboard එකක් ලින්ක් කරගන්නේ කියලා. සහ මෙහෙම ලින්ක් කරගත්තට පස්සේ ඒ අනිත් අයට මේකෙන් හම්බෙන වාසි මොනවද කියලා බලමු. හරි. අපි යමු PC එකට. Teams එකට ගියාට පස්සේ Teams වල අපි ඉන්න group එක අපිට මෙතන group වල තියෙනවා ගොඩක් group ටික ඔක්කොම පේන්නේ. දැන්ට මගේ groups මොකුත් නැහැ. එතකොට දැන්ට මගේ office solutions කියන group එක විතරයි තියෙන්නේ. මම මේකට add කරනවා Power BI. add කරන්නේ මෙන්න මෙතන තියෙනවා add tab කියලා පොඩි බටන් එකක්. මේක ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් Power BI add කරගන්න. ඔයාලට මෙතන Power BI එක පෙන්වන්නේ නැත්නම් just type කරන්න Power BI කියලා. Power BI නම් අපි මේක ක්ලික් කරනවා. දැන් අපි tab එකක් විදිහට මේක create කරන්න මෙයා අහන්නේ. මේක අපි save කරනවා. ඊට පස්සේ Power BI එක open වෙනවා. දැන් අපිට කියනවා අපේ Power BI අපිට link කරන්න ඕනි Power BI එකේ dashboard එකේ link එක දාන්න කියලා. එහෙමත් නැත්නම් අපිට පුළුවන් මෙන්න මෙතනින් browse workspaces ගිහිල්ලා අපේ workspaces ටික පෙන්නනවා දැන් මෙතන. මේකෙන් අපිට අවශ්‍ය workspaces එක හොයන්න. ඒ කියන්නේ අපේ dashboard එක තියෙන්නේ මොන workspace එකේද? මම select කරන finance කියන එක. මේකේ මම ගන්නවා අපි දාමු oil production analysis කියලා. මේ dashboard එක තමයි මට ගන්න ඕනි මේ group එක ඇතුළට. මේක මම ක්ලික් කරනවා. ඊට පස්සේ add දෙනවා. දැන් මෙන්න මෙතෙන්ට add වුණා oil well production analysis කියලා. මේක අපිට අවශ්‍ය නම් rename කරගන්න පුළුවන් අපිට අවශ්‍ය විදිහට. ඊට පස්සේ මෙතෙන්ට Power BI dashboard එක add වුණා. දැන් අපිට Power BI web base එකට යන්න ඕනේ නැහැ මේක view කරන්න. හරිම පහසුවෙන් අපිට Teams ඇතුලෙන් මේක දැන් මෙතනින් හැර වැඩ ගන්න පුළුවන්. එතකොට මේ group එකට ඉන්න හැමෝටම දැන් මෙතනින් ගිහිල්ලා මේක ගන්න පුළුවන්. එතකොට ඒකෙදි ඔයාලා Power BI web base එකේදී මේකට මොන හරි restriction දාලා තියෙනවනම් මොනවා හරි securities දාලා තියෙනවනම් RLS on කරලා තියෙනවනම් row level securities අන්න ඒ RLS වලට අදාළව තමයි view කරන්න කියලා බලන්න පුළුවන් ඉන්නේ. බය වෙන්න දෙයක් නැහැ. RLS එක exceed වෙලා ඒක ignore වෙලා කෙනෙකුට මේක view කරන්න බෑ. ඒතකොට එයාට permission තියෙන ටික විතරයි view කරන්න පුළුවන්. ඒතර මේ විදිහට හරිම පහසුවෙන් අපිට Teams එක යොදාගෙන Power BI dashboard එක analyze කරන්න පුළුවන්. හරි. ඔන්න ඔය විදිහට තමයි එහෙනම් ඔය වැඩේ සිද්ධ වෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් like එකක් දාන්න. ඒ වගේම comment section එකේ comment එකක් දාලා තියන්න. ඔයාලා ඉගෙන ගත්ත දේ හොඳයි නම් ඔයාලගේ අදහස් ටික දාලා තියන්න. තව මොන හරි ඉගෙන ගන්න දේවල් තියෙනවා නම් ඒවත් අනිවාර්යෙන් comment section එකේ දාන්න. තාම අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් ආයෙත් මුණ ගැහෙමු.